ඕගොල්ලෝ ගාව තියෙන ඕනම රිමෝට් කන්ට්‍රෝල් එකක් මේ සඳහා යොදා ගැනීම හැකියාව තියෙනවා. ඒත් එක්කම මීටර් 15ක් 20ක දුරක ඉඳලා වුණත් මේක ක්‍රියාත්මක කර ගැනීම හැකියාව තියෙනවා. අයිබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් ඉලෙක්ට්‍රොනික දැනුම YouTube channel එකට ඔබව. වීඩියෝ එක ආරම්භයේම ඔබ දකින්න ඇති අපි අද නිර්මාණය කරන සර්කිට් එකේ ක්‍රියාකාරීත්වය. විශේෂයෙන් ඕගොල්ලෝ ගාව ගෙදර තිබෙන ඕනම රිමෝට් කන්ට්‍රෝල් එකකින් දුරස්ථව සිට යම්කිසි විදුලි උපකරණයක් ක්‍රියාත්මක කිරීමේ සහ එය ක්‍රියා විරහිත කිරීමේ හැකියාව සහිත පරිපථයක් තමයි අපි අද නිර්මාණය කරන්නේ. අපි බලමු කොහොමද මේ පරිපථය නිර්මාණය කරන්නේ කියලා. මේ තමයි අපි අද නිර්මාණය කරන සර්කිට් එකේ සර්කිට් ඩයග්‍රෑම් එක. මේක ඕගොල්ලෝ ඇඳගන්න. එතකොට වඩාත් පහසුවක් වේවි ඔබට මේක නිර්මාණය කිරීම සඳහා. අපි බලමු මේකට මූලිකව මොනවද අවශ්‍ය වෙන උපාංග කියලා මේ සර්කිට් එක නිර්මාණය කිරීමට. ප්‍රධාන වශයෙන්ම අවශ්‍යයි 4017 CD 4017 කියන IC එක. ගොඩක් පරිපථවල ඕගොල්ලෝ පාවිච්චි කරන IC එකක්. මෙන්න මේ අග්‍ර 16කින් යුක්ත 4017 කියන IC එක. ඒත් එක්කම මෙතෙන්ට අවශ්‍ය වෙනවා NPN ට්‍රාන්සිස්ටර් එකක්. මම මෙතන පාවිච්චි කරනවා D400 කියන NPN වර්ගයේ ට්‍රාන්සිස්ටර් එක. ඕගොල්ලෝ වෙන නම්බර් එකක එකක් වුණත් මේකට යොදා ගන්න පුළුවන්. මොකක් දැම්මත් NPN වර්ගයේ ට්‍රාන්සිස්ටර් එකක් කියලා මෙතෙන්න මතක තියාගන්න. ඒකේ අපි වෙනත් නම්බර් එකක් යොදා ගන්නවා නම් සමහර විට මේකේ අග්‍ර වෙනස් වෙනවා කලෙක්ටර් බේස් එමීටර් තියෙන විදිය. ඒක හොයලා බලලා දාන්න ඕන. ඒත් එක්කම මෙතෙන්ද අවශ්‍ය වෙනවා 330 ohms resistors දෙකක්. මෙතන මෙන්න මේ LED දෙක ළඟට අපි 330 ohms resistor දෙකක් ඒ සඳහා අවශ්‍ය වෙනවා මේ වැඩේට. හරි මෙන්න මේ විදිහට resistor දෙකක් අවශ්‍ය වෙනවා. ඒත් එක්කම LED දෙකක් උමනා වෙනවා. මෙතෙන්ද LED දෙකක් මේ සඳහා වර්ණ දෙකකින් ඕගොල්ලෝ යොදා ගන්න. මම මෙතන LED දෙකක් මේ සඳහා පාවිච්චි කරනවා. මේ LED දෙකෙන් තමයි ඉන්ඩිකේට් වෙන්නේ සර්කිට් එක ඔන් වීම සහ ඔෆ් වීම කියන ක්‍රියාව. ඒ නිසා LED දෙකක් මෙතෙන් යොදා ගන්න. ඒත් එක්කම මෙතෙන් උමනා වෙනවා 220 kilo ohms resistor එකක්. මෙතෙන් උමනා වෙනවා. මේ සියලුම resistors වොට් කාල යොදා ගන්න. ඊට වඩා වැඩි ඒවා වුණත් ප්‍රශ්නයක් නැහැ. මොකද ඉඩ කඩ මිල වෙනස් වෙනවා. කාලේ එක තිබුණාම හොඳටම ඇති. හරි ඊට පස්සේ මෙතන තියෙනවා මයික්‍රෝෆැරඩ් 0.1ක කැපැසිටර් එකක්. මේ සඳහා සෙරමික් කැපැසිටර් එකක් යොදා ගන්න. කෝඩ් එකෙන් 104 කියලා මුද්‍රණය කරලා තියෙන සෙරමික් කැපැසිටර් එකක්. ඒත් එක්කම මෙතෙන් උමනා වෙනවා මයික්‍රෝෆැරඩ් 100ක ඉලෙක්ට්‍රොලයිටික් වර්ගයේ කැපැසිටර් එකක්. මයික්‍රෝෆැරඩ් 100 වෝල්ටේජ් එක 16 වගේ එකක්. ඊට වඩා වැඩි වුණත් ප්‍රශ්නයක් නැහැ. මම වෝල්ට් 16 ඉලෙක්ට්‍රොලයිටික් කැප් එකක් මෙතෙන්ද පාවිච්චි කරනවා. මේකේ ධන ඍණ ભેදයක් තියෙනවා. උඩට ධන සහ පල්ලෙහාට මේ ඍණ පොදු ඍණ අග්‍රයට සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒත් එක්කම මෙතෙන්ද අවශ්‍ය වෙනවා BC558 කියන PNP වර්ගයේ ට්‍රාන්සිස්ටර්. මෙතන කලින් මෙතන පාවිච්චි වුණේ NPN එකක්. මෙතන PNP ට්‍රාන්සිස්ටර් එක. අනිවාර්යෙන් මේක මතක තියාගන්න. PNP ට්‍රාන්සිස්ටර් එකක් ඒ සඳහා යොදා ගන්නවා. මෙන්න මෙතෙන්. හරි. ඒත් එක්කම මෙතන නැවත අවශ්‍ය වෙනවා ohms 47ක රෙසිස්ටර් එකක්. ohm 47. ඒත් එක්කම මෙතන පාවිච්චි වෙනවා 78.5 කියන රෙගුලේටර් IC එකක්. අග්‍ර 3කින් යුක්ත රෙගුලේටර් එකක් මෙතෙන් අවශ්‍ය වෙනවා. මොකද 5 වෝල්ට් එකක් ස්ථාවර කර ගැනීම සඳහා මේක පාවිච්චි කරන්නේ. මේ 78.5 කියන රෙගුලේටර්. මෙතෙන්ද වෝල්ට් 12ක් 18ක් වුණත් දුන්නත් අවුට්පුට් එක 5 ස්ථාවරව තියාගන්න තමයි මේ IC එක පාවිච්චි කරන්නේ. ඒත් එක මෙතෙන්ද අවශ්‍ය වෙනවා 5 වෝල්ට් රිලේ එකක්. අග්‍ර 5කින් යුක්ත 5 වෝල්ට් රිලේ එකක් මේ සඳහා ඕගොල්ලෝ යොදා ගැනීමට අවශ්‍ය වෙනවා. ඒත් එක මෙතෙන්ද ඕන 4007 කියන 1 ඇම්පියර් ඩයෝඩ් එකක්. මෙන්න මේ 4007 කියන ඩයෝඩ් එකක් යොදා ගන්න අවශ්‍ය වෙනවා. ඒත් එක්කම අවසාන වශයෙන් මෙන්න මෙතෙන්ද IR රිසීවර් එක. IR රිසීවර් එකක් කියන්නේ ඉන්ෆ්‍රාරෙඩ් රිසීවර් එකක්. අපි දුරස්ථ පාලකයෙන් නැත්නම් රිමෝට් කන්ට්‍රෝල් එකේ යන සිග්නල් එක මේ රිසීවර් එකෙන් තමයි
ග්‍රහණය කරගන්නේ. මෙන්න මේ රිසීවර් එකක් මම යොදා ගන්නවා. පින් 3කින් යුක්ත රිසීවර් එකක් මේකට අවශ්‍යයි. මේකේ විවිධ වර්ගයේ රිසීවර්ස් තියෙනවා. ඕගොල්ලොන්ට පරණ ටීවී එකකින් නැත්නම් රිමෝට් කන්ට්‍රෝල් එකක් පාවිච්චි කරන ඕනම සර්කිට් එකකින් මේකක් ගලවා ගන්න උනත් පුළුවන්. මේව වර්ග කිහිපයක් දකින්න තියෙනවා. මෙන්න මේ වගේ පැකේජ් වල ඒවා දකින්න තියෙනවා. ඔන්න ඔය වගේ. මේ කුමන එකක් හෝ යොදා ගන්න නමුත් මේකේ මේ අග්‍ර පිහිටීම අපි හඳුනා ගැනීම වැදගත්. මගේ මේ අතේ තියෙන එකේ අග්‍ර පිහිටන විදිහ නෙවෙයි මෙන්න මේ දෙකේ තියෙන්නේ. අන්න ඒ නිසා ඔයගොල්ලෝ මේ කෝකක් පාවිච්චි කරත් ඒකේ අග්‍ර ටික හරියට හොයලා මේකට සර්කිට් එකට සම්බන්ධ කරන්න වෙනවා. හරි බලමු මේවල මේ ට්‍රාන්සිස්ටර් සහ මේ රිසීවර් වල අග්‍ර හඳුනා ගැනීම කොහොමද වෙන්නේ කියලා. මම මෙන්න මේ විදිහට මේ කොලේ ඇඳලා තියෙනවා. මේවල අග්‍ර හඳුනා ගැනීම D400 Transistor එකේ අග්‍ර අපි පැතලි පැත්ත නැත්නම් අංකය මුද්‍රණය කරන පින පැත්ත තමන්ගේ පැත්තට හරවගත්තාම පළවෙනි පින් එක ඔන්න ඔහොම තියාගත්තාම පළවෙනි පින් එක තමයි මීටර එක මෙතෙන් පාවිච්චි වෙන්නේ D400 නේ. පළවෙනි පින් එක මීටර එක දෙවෙනි පින් එක මැද පින් එක ට්‍රාන්සිස්ටරේ කලෙක්ටර් පින් එක තුන්වෙනි පින් එක දකුණු පැත්තේ පින් එක බේස් එක විදියට අපිට දක්වන්න පුළුවන්. ඒත් එක්කම BC558 කියන මම මෙතන යොදා ගන්න PNP එකේ ඔන්නෝම මුද්‍රිත පැත්ත තමන්ගේ පැත්තට හරවා ගත්තාම පළවෙනි පින් එක කලෙක්ටර් එක ඒත් එක්කම දෙවෙනි පින් එක බේස් පින් එක මෙතන තුන්වෙනි පින් එක එමීටර් පින් එක විදියට මෙතන දක්වන්නට පුළුවන්. හරි. ඒත් එක්කම අපි බලමු මේ රිසීවර් වල අග්‍ර හඳුනා ගැනීම. මම මේක පාවිච්චි කරන්න අද මෙන්න මේ ටිකක් විශාල ප්‍රමාණයේ රිසීවර් එකක් මේ සර්කිට් එකට. ඒකේ නම් එක පින් එකක් ටිකක් දුරින් පිහිටන ආකාරයක් ඔයගොල්ලන්ට පේනවා. අන්න මේ විදිහට අපි පැතලි පැත්ත නැත්තම් මේක ඉදිරි පැත්ත මෙහෙම හරවා ගත්තාම දුරින් තියෙන පින් එක දකුණු පැත්තට අල්ලලා හරවා ගත්තාම පළවෙනි පින් එක තමයි ඍණ අග්‍රයට සම්බන්ධ වෙන්නේ. මේ ඍණ වෝල්ටේජ් එකට ගිහිල්ලා තියෙන්නේ. බලන්න පළවෙනි පින් එක. හරිද? ඊට පස්සේ දෙවෙනි පින් එක 5 වෝල්ට් නැත්නම් ධන සැපීමට ඇවිල්ලා තියෙන දෙවෙනි පින් එක. මෙන්න මේ රෙසිස්ටරේ හරහා 5 වෝල්ට් එක එන්නේ දෙවෙනි පින් එක. මැද පින් එකට. ඊට පස්සේ තුන්වෙනි පින් එක මේ තුන්වෙනි පින් එක තමයි සිග්නල් අවුට්පුට් එක විදිහට ගන්නට තියෙන්නේ. මේ තුන්වෙනි පින් එක. හරි. මේ රිසීවර් එකේ අග්‍ර හඳුනා ගැනීම. මේත් එක්කම ඔයගොල්ලන්ට බහුලව තව හම්බෙන රිසීවර් දෙකක් තමයි මම කලිමුත් පෙන්නුවේ. මේ 1838 සහ 1837 වගේ අංක වලින් මේ පැත්තේ print කරලා තියෙනවා මේ පිටපැත්තේ. ඔන්න ඔය රිසීවර් දෙක හම්බුනොත් එහෙම මේකේ අග්‍ර හඳුනා ගැනීම අපි කළ යුත්තේ මේකේ මේ දෙකේම අග්‍ර එක විදිහට තමයි පිහිටන්නේ. මේ රිසීවර් දෙකේම අග්‍ර එක විදිහට පිහිටන්නේ. ඔයගොල්ලන්ට ඔය වැටෙන රූපෙත් පේනවා ඇති ඒකේ අග්‍ර පිහිටීම. මේකේ පළවෙනි පින් එක තමයි මේ වර්ග දෙකේම පළවෙනි පින් එක තමයි සිග්නල් අවුට්පුට් එක වෙන්නේ. ඒ කියන්නේ පළවෙනි පින් එක තමයි සෙට් වෙන්න ඕනේ. මේකේ මේ රිසීවර් එක වෙනුවට මේක පාවිච්චි කරනවා නම් පළවෙනි පින් එක තමයි මේ ට්‍රාන්සිස්ටරේ බේස් එකට සම්බන්ධ වෙන්න ඕනේ. ඒත් එක්කම දෙවෙනි පින් එක තමයි නැත්තම් මැද පින් එක තමයි ග්‍රවුන්ඩ් එක නැත්තම් ඍණ අග්‍රය විතර. ඒ කියන්නේ දෙවෙනි පින් එක මෙතෙන්ට සෙට් විය යුතුයි. ඒත් එක්කම තුන්වෙනි පින් එක තමා 5 වෝල්ට් ලයින් එක මේක රිසීවර් එක වැඩ කරන්න ගන්න සප්ලයි එක. එහෙමනම් මේකක් පාවිච්චි කරනවා නම් තුන්වෙනි පින් එක මෙන්න මේ රෙසිස්ටරයට සම්බන්ධ විය යුතුයි. ඔන්න ඔය විදිහම තමයි මේ රිසීවර් එකත් අග්‍ර හඳුනාගන්නේ. මේ දෙකේ වෙනසක් තියෙන්නේ මේ එකක් මෙටල් කේසින් එක තියෙනවා අනිත් එක නිකම්ම තියෙනවා. ඒතර ඔන්න ඔය විදිහට තමයි මේ කොටස් වල අග්‍ර හඳුනාගන්නේ. IC එකේ අග්‍ර හඳුනා ගන්න විදිය ඔයගොල්ලෝ දන්නවා. මේ අඩ කවයේ තියෙන පැත්ත උඩට මම මේක පාවිච්චි කරලා තියෙන්නේ. එතකොට ඩොට් එක තමයි පළවෙනි පින් එක විදියට හඳුන්වන්නේ. මෙන්න මෙතන ඩොට් එකක් තියෙනවා. හරි. මේකේ අග්‍ර නිදහසේ තියෙන අග්‍ර කිහිපයකුත් තියෙනවා. පාවිච්චි ගන්න නැතිව ඒවා නිකම්ම තියන්න. මේ 5 6 7 10 11 12 පළවෙනි පින් එක ඕවා මේකට අවශ්‍ය වෙන්නේ නැහැ. ඒත් එකම මේ IC එකේ 4 වෙනි සහ 15 වෙනි පින් දෙක එකට කරලා යුතුයි. මම මේක
IC එක ඇතුලින් මැදලා තියෙනවා. 4 වෙනි සහ 15 වෙනි පින් දෙක එකට කරන්න එක ලයින් එකකට ගන්න. ඒ දෙක එකට ෂෝට් කරාම හරි. හරි. ඔන්න ඔය කොටස් ටික අපි එකට කරලා බලමු මේ සර්කිට් එකේ ක්‍රියාකාරීත්වය කොහොමද කියලා. හරි මම මෙන්න මේ විදිහට සර්කිට් එක වෙරෝ බෝඩ් ඩොට් බෝඩ් එකක හදාගත්තා. එතකොට ඔයගොල්ලොත් මේ වගේ හදාගන්න. එතකොට මේකේ IR රිසීවර් එක එළියට හිටින්න තියාගන්න. මොකද අපි රිමෝට් කන්ට්‍රෝල් එකකින් දෙන සිග්නල් එක නැත්නම් ආලෝකය මේකටනේ ග්‍රහණය කරලා සම්පූර්ණ සර්කිට් එක වැඩ කරන්නේ. ඒ නිසා ඒකේ සර්කිට් එකෙන් එළියට හිටින්න රඳවා ගන්න. හරි අපි මේකට සප්ලයි දෙන්න මම 9 වෝල්ට් බැටරි එකක් යොදා ගන්නවා. මෙතන DC ඉන්පුට් කියන තැනට මෙතෙන්ද ධන සප්ලයි එකත් ඒත් එක්ක මෙතෙන්ද ඍණ සප්ලයි එකත් සම්බන්ධ කරනවා. එතකොට මෙතෙන් ඕගොල්ලෝ 12 වෝල්ට් පවර් පැක් එකකින් නැත්නම් පවර් සප්ලයි එකකින් උනත් දෙන්න පුළුවන්. වෝල්ට් 15ක් විතර වෙනකම් මේකට දෙන්න පුළුවන්. මොකද මෙතන රෙගුලේටර් IC එකක් තියෙන නිසා 5 වෝල්ට් එකක් ස්ථාවර වෙලා තමයි මේ සර්කිට් එක ඇතුළට ගන්නෙ. ඒත් එක්කම අපි මේකට අපි මේ රිලේ එක හරහා ඔන් ඔෆ් කරන්න මම බල්බ් එකක් සම්බන්ධ කරගන්න හෝල්ඩර් එකක් සම්බන්ධ කරා. එතකොට මේකට බල්බ් එකක් ඕනම ගෙදරක තියෙන ගෘහස්ත විදුලි උපකරණයක් මේ සඳහා පාවිච්චි කරන්න පුළුවන්. මෝටරයක් ඕනම ෆෑන් එකක් ඕනම දෙයක්. එතකොට ඔයගොල්ලන්ට මේ රිලේ එකක අග්‍ර හඳුනා ගැනීමේදී නැත්නම් අග්‍ර පරිපථයට සම්බන්ධ කිරීමේදී සමහරට ගැටලුවක් එන්න පුළුවන්. මම මේක කියලා දෙන්නම්. මේකේ අග්‍ර පහක් තියෙනවනේ. පහක් තියෙන එකේ එක පැත්තක තියෙනවා පින් 3ක්. ඔයගොල්ලන්ට පැහැදිලිනේ. එක පැත්තක රිලේ එකේ පින් 3ක් දකින්න තියෙනවනේ. ඒ පින් 3ක් තියෙන පැත්තේ දෙපැත්තේ පින් දෙක තමයි කොයිල් පින් දෙක වෙන්නේ. ඒක තමයි මේ සර්කිට් එකට සම්බන්ධ වෙලා තියෙන්නේ. මේ කොයිල් පින් එක මෙතෙන්ට සම්බන්ධ වෙන්න ඕනේ මේ 3ක් තියෙන පැත්තේ දෙපැත්තේ දෙක. මේක පැත්ත ප්‍රශ්නයක් නෑ. කැමැති එකක් යොදා ගන්න පුළුවන්. රිනේ එකේ දරින ભેදයක් නැහැ. මෙතෙන්ද පින් 3ක් තියෙන පැත්තේ දෙපැත්තේ දෙක තමයි මේ කොයිල් පින් එක විදිහට මෙතෙන්ද සම්බන්ධ වෙන ට්‍රාන්සිස්ටරයට සහ අනිත් 5 වෝල්ට් එන ලයින් එකට රිලේ එක. එතකොට 5 වෝල්ට් එකක් තමයි අපි මෙතන යොදාගන්නේ. ඊට අමතරව අනිත් පැත්ත අපිට පාවිච්චි කරන්න පුළුවන් තව පින් 3ක් ඉතුරු වෙනවනේ. එතකොට මැද පින් 3ක් තියෙන පැත්තේ පින් 3ක් තියෙන පැත්තේ මැද පින් එකට 230 ඉන්පුට් එකක් විදිහට ගන්න. 230 සැපයුම විදුලි ධාරාව මැද පින් එකට ඉන්පුට් එක විදිහට ගන්න. රිලේ එක මේ විදිහට අපි ඇඳගත්තොත් එක පැත්තක පින් 3ක් මේකේ තියෙනවා. අනිත් පැත්තේ පින් 2ක් තියෙනවා. එතන මේ පින් 3ක් තියෙන පැත්තේ මැද පින් එකට 230 ලයින් එක ගන්න. එක ලයින් එකක් අපි ඉන් කරනවා එතෙන්. එක ලයින් එකක් 230 වෝල්ට් ප්‍රධාන AC සැපයුම. එතකොට අපි මේක හරහා බල්බ් එකක් නේ දැන් දැල්වන්නට යන්නේ. බල්බ් එකට අපි දැන් රිලේ එකේ අනිත් පැත්තේ පින් වලින් මම එක පින් එකක් තෝරා ගන්න මේ උඩ පින් එකෙන්. ඒකෙන් බල්බ් එකට එක ලයින් එකක් ගන්න. බල්බ් රිලේ එක හරහා ස්විච් වෙනවා. මේ පින් එකෙන් ගන්නත් පුළුවන්. ඒකෙදි තීරණය වෙන්නේ රිලේ එක ඔන් ඔෆ් වීම මත කොයි පින් එක හරහාද සප්ලයි ගන්නවාද කියන දේ. ඊට පස්සේ අනිත් 230 ලයින් එකේ ඉතුරු එක බල්බ් එකට ඉන් කරනවා. ඒතර බල්බ් එක හරහා බල්බ් එකට සප්ලයි එන්නේ එකක් රිලේ එක හරහා අනිත් එක කෙලින්ම බල්බ් එකට ඉන්පුට් වෙනවා. ඒතර මේ විදිහට සප්ලයි එක දුන්නාම මේක ස්විච් එකක් නිසා ස්විච් එක විදිහට ක්‍රියාත්මක වෙලා රිලේ එක හරහා බල්බය දැල්වීම තීරණය වෙනවා. එතන මෙතන බල්බ් එකක් ඕනම විදුලි උපකරණයක් ෆෑන් එකක් මෝටරයක් ඕනම දෙයක් යොදා ගන්න පුළුවන් ඕගොල්ලොන්ට මේ රිමෝට් කන්ට්‍රෝල් එකෙන් ඔන් ඔෆ් කිරීම සඳහා. එතන මෙතන වැඩි ධාරාවකින් යුක්ත ක්‍රියාත්මක වෙන උපකරණයක් යොදනවා නම් වැඩි ධාරාවකට ඔරොත්තු දෙන රිලේ එකක් ඕගොල්ලොන්ට යොදා ගන්නට පුළුවන්. හරි අපි ඔන්න ඔය විදිහට රිලේ එක සම්බන්ධ කරලා ඒත් එක්කම අපි දැන් බලමු සර්කිට් එකේ කොහොමද දැන් ක්‍රියාකාරීත්වය දක්වන්නේ කියන දේ. මම මෙතෙන්ද බල්බ් එකක් සම්බන්ධ කරගන්නම් හෝල්ඩර් එකට. ඒත් එක්කම 230 සැපයුමට මම පවර් කෝඩ් එකක් යොදාගත්තා. මම දැන් ඒක ප්ලග් කරලා තියෙන්නේ. අපි 9 වෝල්ට් බැටරිය දැන් අපි සම්බන්ධ කරගමු මෙතෙන්ද. සර්කිට් එක ඔන් වුණා. මම 230 සැපීමෙත් දැන් සප්ලයි එක ඔන් කරගන්නම්. ඔය විදිහට 9 වෝල්ට් බැටරියක් තියාගෙන දැන් බලමු මම රිමෝට් කන්ට්‍රෝල් එකකින් මේක ඔන් ඔෆ්
කිරීම සිද්ධ කරලා. අන්න බලන්න රිමෝට් එකෙන් ඔන් ඔෆ් වෙනවා දැන්. දැන් ඔයගොල්ලන්ට පැහැදිලි සර්කිට් එකේ ක්‍රියාකාරීත්වය රිමෝට් එකෙන් මාරු වෙනකොට බලන්න LED දෙකත් මාරු වෙනවා රතු සහ කොළ කියන LED රතු සහ නිල් කියන LED දෙක. හරි මේ වගේ ඕනම රිමෝට් එකකින් අපිට දැන් මේක ගෙදර තියෙන ඕගොල්ලෝ ගාව තියෙන ඕනම රිමෝට් එකක් මේ වැඩේට යොදා ගන්න පුළුවන් හැම බටන් එකක්ම වගේ මේකට වැඩ කරනවා. දැන් මොන්න බලන්න මම වෙනත් රිමෝට් එකකින් මේක දුර සාමාන්‍ය මීටර 15ක් 20ක් හොඳින් වැඩ කරනවා. තමන්ගේ රිමෝට් කන්ට්‍රෝල් එකේ බැටරි වල තියෙන බලයත් එක්ක ඒක වෙනස් වෙන්න පුළුවන්. බැටරි බහලා තිබ්බොත් ටිකක් දුර අඩු වෙයි. එතකොට රිමෝට් එකෙන් යන මෙතන තියෙන LED IR LED එකෙන් යන ආලෝකය තමයි මේ රිසීවර් එකට ග්‍රහණය කරගෙන මේක ඔන් ඔෆ් වීම තීරණය කරන්නේ. දැන් බලන්න මේ ඕනම රිමෝට් එකකින් මේක වැඩ කරනවා. ඔයගොල්ලොත් බලන්න හදලා මේ තවත් රිමෝට් එකක් මේකෙමුත් වැඩ කරනවා. මොකද හැම එකම ඉන්ෆ්‍රාරෙඩ් ආලෝකයක් තමයි නිකුත් වෙන්නේ. ඒ නිසා ඔයගොල්ලෝ මේක ගෙදර තියෙන ඕනම රිමෝට් එකකින් වැඩ කරන්න හදා ගන්න පුළුවන්. හරි එතකොට ඔන්න ඔය දේ තමයි මම අද ඔයගොල්ලොන්ට කියලා දුන්නේ. ඒත් එක්කම මගේ channel එකත් එක්ක අලුතෙන් සම්බන්ධ වෙන කෙනෙක් නම් තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒත් එක්කම bell icon එක click කරලා තියන්න. මම අලුතෙන් වීඩියෝ එකක් දැම්මම notification එකේ. එහෙනම් නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.